අද මම උයන්න කම්මැලි දවසකට හදාගන්න පුළුවන් ලේසි රෙසිපි එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මේ පාස්ටා රෙසිපි එක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් වගේම තමයි රසත් ගොඩාක් රසයි මේක. ගෙදර තියෙන දේවල් එකතු කරලා අපිට ටක් ගාලා මේක හදාගෙන රස බලන්න පුළුවන්. ඉතින් වැඩි දේවල් ඕන වෙන්නෙත් නැහැ. ඉක්මනට හදන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේක හදලා රස බලන්නේ කියලා. මං ඉස්සෙල්ලාම මේ ගත්ත පාස්ටා ටික තම්බ ගන්න හදන්නේ. ඉතින් ඒකට මුලින්ම භාජනයක් අරගෙන මේ විදිහට වතුර කෝප්ප 3ක් එකතු කරගන්න ඕන. දැන් ඒකට ලුණු තේ හැන්දක් විතර එකතු කරගන්න. ඒකටම මම තෙල් මේස හැන්දකුත් එකතු කරගන්නවා. එතකොට අපේ පාස්ටා එකට එක ඇලෙන එක නවතිනවා. දැන් මේ වතුර ටික හොඳට නටන්න දෙන්න. අද මම මේ රෙසිපි එකට පාස්ටා ග්‍රෑම් 120යි පාවිච්චි කරන්නේ. ඉතින් ඒ ටික මේකට එකතු කරලා විනාඩි 7ක් 10ක් අතර කාලයක් තුළ මේක හොඳට තම්බ ගන්න ඕන. මේ තියෙන්නේ හරියටම විනාඩි 10කට පස්සේ. දැන් මේ ටික හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මම මේ ටිකේ වතුර ඉවත් කර ගන්නවා. දැන් මම ආපහු වෙනම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැන්දක් එකතු කර ගන්නවා. තෙල් ටික හොඳටම රත් වුණාට පස්සේ මම බීලුණු ගෙඩි භාගයක් සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩි භාගයක් චූටියට කොටු කපලා එකතු කර ගන්නවා. ඉතින් වැදගත් දේ තමයි මේ බීලුණු ටික මම මේ තෙල් ටිකේ විනාඩි 5ක් විතර ටෙම්පරාදු කර ගන්නවා. සාමාන්‍යයෙන් දුඹුරු පාට වගේ වෙනකල් මේ ටික හොඳට මේ තෙල් එකේ හොඳ සුවඳක් වෙනකල් ටෙම්පරාදු කර ගන්න ඕන. ඒක ඒ විදිහට ටෙම්පරාදු වෙන අතරතුර මම සුදු ලුණු බික් එකකුත් චූටියට කපලා එකතු කරගත්තා. සුදු ලුණු එකතු කරලා විනාඩි 2ක් විතර ටෙම්පරාදු කරලා මම මේකට වතුර මේස හැඳි 2ක් එකතු කර ගන්නවා. දැන් මේකට රස අණුව ලුණු ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. දැන් මම මේකට තක්කාලි සෝස් කෝප්ප 4න් එකක් එකතු කර ගන්නවා. එකතු කරලා මේ මිශ්‍රණය හොඳට කලවම් කර කර විනාඩි 2ක් විතර උයා ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ හරියටම විනාඩි 2කට පස්සේ. දැන් අපිට පුළුවන් අපි අර තඹ ගත්ත පාස්ටා ටික මේකට එකතු කරගන්න. එකතු කරලා මේ සෝස් එක හොඳට මේ හැම කෑල්ලකම තවරෙන විදියට කලවම් කර කර තවත් විනාඩි 2ක් ටෙම්පරාදු කරගන්නවා. දැන් මම මේකට බිත්තර එකක් එකතු කරගත්තා. ඉතින් බිත්තර එකතු කරගන්නෙද්දි මම ඒකට ලුණු ගම්මිරිස් මුකුත් එකතු කරගත්තේ නැහැ. මොකද මේ මිශ්‍රණයේ ලුණු ගම්මිරිස් තියෙන නිසා. ඉතින් බිත්තර එකතු කරලා ආපහු මේ විදිහට විනාඩි 2ක් විතර හොඳට කලවම් කරගන්න. දැන් මම ලිප ඕෆ් කරගත්තා. ඊට පස්සේ මම මේකට චීස් ටිකක් උඩින් එකතු කරගන්නවා. ඉතින් මේක ගොඩක් රසයි චීස් එකතු කරගත්තොත් ඔයාලටත් ගෙදර තියෙනවා නම් එකතු කරගන්න. මම මෙතෙන්දී මොසරෙලා චීස් තමයි ග්‍රේට් කරලා එකතු කරගන්නේ. ඉතින් ඔයාලට ගෙදර තියෙන ඕනෑම චීස් වර්ගයක් එකතු කරගන්න පුළුවන්. දැන් මම මෙතෙන්දී ආපහු ලිප ඔන් කරගන්නවා. ලිප ඔන් කරලා විනාඩි 1ක් 2ක් විතර මේ චීස් ටික මෙල්ට් වෙනකල් මේ විදිහටම තියාගන්න. ඔන්න දැන් චීස් ටිකත් මෙල්ට් වෙලා අපිට ඕන ගානට ඇවිත් තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් හරිම කෙටි වෙලාවකින් මේ වගේ පාස්තා එකක් කම්මැලි දවසකට හදාගන්න. ඉතින් වැඩි දේවල් ඕන වෙන්නෙත් නැහැනේ. ගෙදරම තියෙන පුංචි දේවල් ටිකක් එකතු කරලා ඔයාලටත් පුළුවන් මේ වගේ දෙයක් හදලා රස බලන්න. ඉතින් ඔයාලා මගේ මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරලා ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.